ඔබ දවසක් කරලා සියලු දෙනාටම dbms question series එකේ 21 වෙනි වීඩියෝ එක මේ question set 21 මේකෙදිත් අපිට කතා කරන්න තියෙන්නේ question set 15 එකේ ඉඳලා අපි කතා කරගෙන ආපු scenario එක තමයි. මේක අපිට පළවෙනි question එකේ කියන්නේ what is the highest mark obtained in the first term mathematics subject. first term එකේ mathematics subject එක ගත්ත වැඩිම ලකුණ මොකක්ද කියලා අහන්නේ. අපි බලමු මේකට query කොහොමද අපි create කරගන්නේ කියලා. ඒකටත් මම අපේ SQL software එකට මේකෙදි අපිට ඇහුවේ highest mark එක first term එකේ mathematics subject එකට. එතකොට අපිට මෙතනදී search query එකක් තමයි use කරගන්න ඕනේ. අපි බලමු query එකක් කොහොමද type කරගන්නේ කියලා. මෙතන අපිට වැඩිම ලකුණු ගන්න ඕන එකට අපිට function එකක් තියෙනවා. max කියන function එක මෙතෙන්දී use කරන්න පුළුවන්. මේකේ අපිට ගන්න පුළුවන් අපිට ඕන කොලම් එකේ වැඩිම මාක් වැඩිම ලකුණ මොකක්ද කියලා අපිට ගන්න පුළුවන් මාක් කොලම් එකෙන්. මෙතෙන්ටම සබ්ජෙක්ට් ටේබල් එක ඉනර් ජොයින් කරගන්නවා. මොකද අපිට මැතමැටික්ස් සබ්ජෙක්ට් එකට බලන්න ඕන නිසා. ඊට පස්සේ මට මෙතැන්ට තව ටේබල් එකක් ඉන්න ජොයින් කරගන්න ඕනේ. අපිට ෆස්ට් ටර්ම් එක බලා ගන්න ඕන නිසා ෆස්ට් ටර්ම් ටේබල් එක ඉන්න ජොයින් කරගන්න මෙතැන්ට. හරි එකත් ඉන්න ජොයින් කරගත්තා. ඊට පස්සේ අපිට කන්ඩිෂන් එක තමයි චෙක් කරගන්න ඕනේ. ඒකට මම ඔයා එකක් දාලා අපිට කන්ඩිෂන් එක චෙක් කරගන්න පුළුවන්. සබ්ජෙක්ට් නේම් එකයි ටර්ම් නේම් එකයි තමයි අපි මෙතන බලා ගන්න ඕනේ. මෙතන කන්ඩිෂන් දෙකක් චෙක් කරගන්න ඕනේ. මම ඇන්ඩ් එක දාගන්නවා. ඊට පස්සේ අපිට ටර්ම් නේම් එක බලන්න. හරි මම query එක type කරගත්තා. දැන් අපි බලමු මේක execute කරගෙන. හරි first term එකේ mathematics subject එකට අරන් තියෙන වැඩිම ලකුණු තමයි 90. අපි බලමු ඊළඟ question එක. ඊළඟට තියෙන අපිට දෙවෙනි question එක. ඒකෙදි කියනවා what is the highest mark obtained in the second term science subject. ඒකටත් කලින් query එක වගේම query එකක් තමයි අපිට type කරගන්න ඕනේ. අපි බලමු ඒකත් කොහොමද type කරගන්නේ කියලා. මං ඒකටත් ආව අපේ SQL software එකට. ඇවිල්ලා මෙතනත් අපිට search query එකක් තමයි type කරගන්න ඕනේ. ඒකෙත් max mark එක බලන්න ඕනේ second term එකේ science subject එකට. අපි බලමු query කොහොමද type වෙන්නේ කියලා. මෙතනත් max mark එක බලන්න ඕන නිසා මම max කියන function එක use කරනවා. ඒක බලන්න ඕන නිසා මම mark column එක දාගන්නවා. ඊට පස්සේ මෙතන from කියලා අපිට table එක දෙන්න පුළුවන්. හරි මේකට දැන් ඉනර් ජොයින් කරගන්න ඕන අපේ සබ්ජෙක්ට් ටේබල් එකයි ටර්ම් ටේබල් එකයි. හරි මම ටේබල්ස් දෙකක් ඉන්න ජොයින් කරගත්තා. දැන් අපිට මෙතන කන්ඩිෂන් එක තමයි චෙක් කරගන්න ඕනේ. හරි query එක type කරගත්තා. අපි බලමු execute කරගෙන. හරි second term එකේ science subject එක අරගෙන තියෙන max mark එක තමයි 95. අපි බලමු ඊළඟ question එකේ අපිට මොකක්ද කියන්නේ කියලා. හරි ඊළඟට තියෙන අපිට තුන්වෙනි question එක. තුන්වෙනි question එකේදී අපිට කියනවා what is the highest mark obtained by student for all the subjects in second term. second term එකේ ඔක්කොම subject වලින් වැඩිම ලකුණු අරන් තියෙන subject එක මොකක්ද කියලා තමයි අපිට මෙතන අහන්නේ. එතකොට අපිට මෙතනදී sub query එකක් use කරන්න පුළුවන්. අපි බලමු query කොහොමද type කරගන්නේ කියලා.
ඒකටත් මම අපේ SQL software එකට ඇවිල්ලා මම කෝඩ් එක ටයිප් කරගන්නම්. මෙතෙන්දී සර්ච් පුර එකක් තමයි සෙට් වෙන්නේ. මුලින්ම අපිට බලන්න ඕනේ මෙතෙන්දී සබ්ජෙක්ට් නේම් එක තමයි අපිට ගන්න කියන්නේ. එතකොට අපි මුලින්ම සබ්ජෙක්ට් නේම් එක අරගෙන ඉමු. මෙතන සබ්ජෙක්ට් ටේබල් එක අපිට ඉන්නර් ජොයින් කරගන්න ඕනේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එක. හරි, දැන් මෙතනින් අපිට ව්‍යා එකක් දාලා අපිට බලන්න පුළුවන් මාක් එක ඉන් කියලා මෙතන අපිට සබ්කූරි එකක් ටයිප් කරගෙන බලන්න පුළුවන් මැක්ස් මාක් එක ඔක්කොම සබ්ජෙක්ට් වල ෆස්ට් ටර්ම් එකේ. මෙතෙන්දි මම එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එකට ඉන්නර් ජොයින් කරගන්නවා අපේ ටර්ම් ටේබල් එක. මොකද අපිට සෙකන්ඩ් ටර්ම් එක බලන්න ඕන නිසා. හරි, දැන් අපිට මෙතන කන්ඩිෂන් එක තමයි චෙක් කරගන්න ඕන. හරි, මම කුවරික ටයිප් කරගත්තා. අපමද එක්සිියුට් කරගෙන. හරි, සෙකන්ඩ් ටර්ම් එකේ වැඩිම ලකුණු අරන් තියෙන සබ්ජෙක්ට් එක තමයි සිංහල ලැන්ග්වේජ් ඇන්ඩ් ලිටරචර්. අපි බලමු ඊළඟ ක්වෙස්චන් එක. ඊළඟට තියෙන අපිට පස්වෙනි ක්වෙස්චන් එක. ඒකෙදි අපිට කියනවා find the details of the student who got the highest mark in the second term. second term එකේ highest mark ගත්ත ස්ටුඩන්ට් ගේ ඩීටේල්ස් ටික තමයි අහන්නේ. මෙතෙන්දී අපිට සබ්ජෙක්ට් එක මොකක්ද කියන්නේ. අපි බලමු ඒකේ query කොහොමද ටයිප් කරගන්නේ කියලා. ඒකටත් මම අපේ SQL software එකට මම දැන් query එක ටයිප් කරගන්නම්. මේක අපිට ස්ටුඩන්ට් ගේ ඔක්කොම ඩීටේල්ස් ගන්න ඕන හින්දා මෙතන select all from එක දාගන්නවා. ඊට පස්සේ මේකට අපිට ඉන්නර් ජොයින් කරගන්න ඕන වෙනවා එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එක. මොකද අපිට මාක් එක ගන්න නිසා. ඊට පස්සේ අපිට මෙතන ව්‍යා එකක් දාලා අපේ කන්ඩිෂන් එක තමයි චෙක් කරගන්න ඕනේ. අපිට මාක් ටේබල් එකෙන් තමයි බලන්න ඕනේ. මාක් ටේබල් එකේ ඉන් කියලා දාලා ඊට පස්සේ මෙතන අපිට බලන්න පුළුවන් සබ්කුවරි එකක් දාලා වැඩිම මාක් එක බලන්න පුළුවන්. වැඩිම මාක් එක බලන්න අපිට max කියන ෆන්ක්ෂන් එක යූස් කරන්න පුළුවන්. මාක් කොලම් එකෙන් බලන්න ඕන නිසා max කියන ෆන්ක්ෂන් එක ඇතුළේ පැරාමීටර් එකට මාක් කොලම් එක සෙට් කරගන්නවා. ඊට පස්සේ අපිට මෙතන ව්‍යා එකක් දාගෙන චෙක් කරගන්න තියෙන අපේ සෙකන්ඩ් ටර්ම් එක. හරි, query එක ටයිප් කරගත්තා. දැන් බලමු මේක එක්සිකියුට් කරගෙන. හරි, අපිට ආවා STU003 කියන ස්ටුඩන්ට් ගේ ඔක්කොම ඩීටේල්ස් ටික. හරි, අපි බලමු ඊළඟ ක්වෙස්චන් එක අපිට මොකක්ද කියන්නේ කියලා. ඊළඟ තියෙන අපිට 6 වෙනි ක්වෙස්චන් එක. ඒක කියනවා find the details of the students who got the highest mark mathematics subject in first term examination and the class in which he is studying. first term එකේ mathematics subject එකට වැඩිම ලකුණු ගත්ත ස්ටුඩන්ට් ගේ ක්ලාස් එක තමයි අපිට අහන්නේ. ක්ලාස් එකයි ඔක්කොම ඩීටේල්ස් ටික තමයි මෙතෙන්දී අපිට අහන්නේ. අපි බලමු මේකට කොහොමද අපේ query එක ටයිප් කරගන්න කියලා. ඒකටත් මම අපේ SQL software එකට
බලමු මේකටත් කුවරි කොහොමද ටයිප් වෙන්නේ කියලා. මෙතෙන්ටත් අපිට සර්ච් කුවරියක් තමයි ටයිප් කරගන්න ඕනේ. මෙතන ඔක්කොම ඩීටේල්ස් ටික ගන්න ඕනේ. මම මෙතන select all from එකක් දා ගන්නවා. මෙතෙන්දී අපිට exam mark record එකයි ඒකෙන් වැඩිම ලකුණු බලන්න ඕන නිසා exam mark record එක මෙතෙන්ට inner join කරගන්න ඕනේ. හරි දැන් මෙතෙන්ට අපිට වෙලා එකක් දාගෙන චෙක් කරගන්න පුළුවන් අපේ මාක් එක. හරි මම කෝඩ් එක ටයිප් කරගත්තා. බලමු මේක එක්සිකියුට් කරගෙන. හරි අපිට question set 21 එකේදී කතා කරන්න තියෙන මේ ටික අපි ඊළඟ වීඩියෝෙන් හම්බෙමු. Thank you.